Hi, welcome to my YouTube channel. Channel එක subscribe කරලම වැඩේ පටන් ගමු. ඕකේ? හරි. මේ තියෙන්නේ සුදු අරලිය මල. මේකේ කලර්ස් තියෙනවා. මේකේ කලර්ස් 12ක් විතර මගේ ළඟ තියෙනවා මං කරනවා. එතකොට අපෙන් ඔයාලට මේ අයිටම්ස් ගන්න පුළුවන් සුදු අරලිය මල විතරක් ගන්න පුළුවන්. නැත්තම් ක්ලිප් එක, බෑන්ඩ් එක එහෙම ගන්නත් පුළුවන්. මේක ස්ලිපර්ස් වලටත් දානවා, හෙයා බෝල් එකටත් දානවා. එතකොට අපිට අපෙන් ගන්න පුළුවන් ඔයාලට ක්ලිප් එක, බෑන්ඩ් එක, හෙයා බෝල් එක ගන්න පුළුවන්. ස්ලිපර්ස් වලට නම් මල විතරක් ගන්න පුළුවන්. හරි. මේ අරලිය මලෙන් මේ අරලිය මල තමයි මට ඇත්තටම වාසනාව ගෙනාවේ. ඔයාලට පුළුවන් මේක ගෙදර හදන්න පුළුවන්. මේ තියෙන්නේ අරලිය මල් ක්ලිප් ඕඩර් එක, ලොකු ඕඩර් එකක් යන්න යන්නේ. එතකොට මේ වගේ අරලිය මලක් හදලා ෂොප් එකකට දාලා ඔයාලට මං වගේම ලොකු ආදායමක් ගන්න පුළුවන්. කැමති අය ඉන්නවා නම් අරලිය මල හදන්න දන්නේ නැති අය ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට මල හදලා ක්ලිප් එකයි බෑන්ඩ් එකයි ෆිනිෂ් කරලා කොහොමද එළියට යන්නේ කියන එක මං ඔයාලට වෙන වීඩියෝ එකකින් ගේන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම් බයි.